සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. මං හිතනවා මගේ මුල් Arduino වීඩියෝ එක බලන්න ඇති කියලා. ඒක බැලුවා නම් ඔයගොල්ලන්ට පහසු වෙනවා. මං මුල් වීඩියෝ එකකින් කතා කරා කොහොමද Arduino board එක කොටස් හඳුනගන්නේ, ඒ කොටස් එකින් එක සම්බන්ධ කරන්න කියලා. අද වීඩියෝ එකෙන් මං ඔයගොල්ලන්ට කියලා දෙන්නන්නේ කොහොමද එහෙම සම්බන්ධ කරගත්ත Arduino board එකකට කෝඩින් එකක් අප්ලෝඩ් කරන්න කියලා. මම මේකට යොදා ගන්නවා Arduino IDE කියන software එක. ඒකෙන් ඔගොල්ලන්ට පහසුවෙන් කෝඩින් කරන්න පුළුවන්. හරි, අපි මේ Arduino IDE කියන software එක ඕපන් කරපු හැටියෙම ඕගොල්ලන්ට පේනවා ඒක වෙන වෙනම කොටස් කරලා තියෙනවා කියලා. ඒක මේ උඩින්ම තියෙන void setup ඊළඟට void loop කියලා set දෙකකට තියෙන්නේ. ඒක උපකාර වෙනවා ඔයගොල්ලන්ට කෝඩින් කරනකොට. ඒ වගේම මේ උඩින් බටන් පහක් තියෙනවා. ඒ බටන් පහ මම එකින් එක ඔයගොල්ලන්ට විස්තර කරලා දෙන්නම්. මේකේ තියෙන මුල්ම බටන් එක ඒක තමයි verify බටන් එක. ඒකෙන් ඔයගොල්ලන්ට මේ තියෙන්නේ verify බටන් එක. ඔයගොල්ලන්ට ඒකෙන් පුළුවන් මොකක් හරි error එකක් තියෙනවා නම් ඒක අඳුර ගන්න. හරි, මම ඒකට ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ sample coding එකක් දාලා verify කරලා මම මගේ තියෙන sample coding එකක් මම මේකේ ගහනවා. මම ඔයගොල්ලන්ට ඉස්සරහට කියලා දෙනවා කොහොමද coding එකක් හරියට ගහන්නේ කියලා. හරි, මම මගේ sample coding එක මෙතනින් දාගත්තා. මම දැන් මේකේ ඕනම semicolon එකක් අයින් කරන්න පුළුවන්. එතකොට error එකක් එනවා. මම මේ තුන්වෙනි පෙළේ තියෙන semicolon එක අයින් කරනවා. sensor state කියන එකේ. දැන් මම verify කරනවා. හරි, දැන් මට මේකේ error එකක් පෙන්නනවා. ඒ කියන්නේ මම ඊළඟ step එකේ මගේ මොකක් හරි අඩුවක් තියෙනවා. ඒ අඩුව තමයි මගේ semicolon එක. මම ආයෙ semicolon එක දාලා මේක verify කරනවා. හරි, verify වුණා. මගේ කිසි වැරද්දක් නෑ දැන්. දැන් මට මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ දෙවෙනි බටන් එක තියෙන අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කරනකොට error එකක් එනවා. ඒ කියන්නේ ඔයා හරියට port එක ඒ වගේම path ඔයා අප්ලෝඩ් කරන path එක හරියට දීලා නැහැ. එතකොට කරන්න තියෙන්නේ මම ඔයගලන්ට මගේ Arduino board එකත් එක්කම පෙන්නන්න. හරි, මේ තියෙන මගේ Arduino board එක. දැන් මගේ දැන් error එකක් තියෙනවනේ. එතකොට මේ බටන් පහේ උඩම තියෙනවා tools කියලා තැනක්. මම එතන ක්ලික් කරනවා. ඒකේ මම මගේ port එක දෙනවා. ඕගොල්ලන්ට ඕගොල්ලෝ ගහලා තියෙන port එක දෙන්න පුළුවන්. මම දෙනවා com8 කියලා මගේ තියෙන port එක. ඒ වගේම ඕගොල්ලෝ අඳුරගන්න ඕනේ මේ දීලා තියෙන Arduino board එක මොකක්ද කියලා. හරි, එතකොට Arduino board එක අඳුන්වලා දෙන්න ඕනේ ඕගොල්ලෝ මේකට මේ software එකට. මම Arduino board එක දෙනවා Arduino Uno කියලා. ඕගොල්ලන්ට ඕන මේ board එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ භාවිතා කරන board එක අනුව තමයි ඒක දෙන්න ඕනි. ඊළඟට තුන්වෙනි එක තමයි programmer. ඔගොල්ලෝ දෙන්න ඕනේ ඔගොල්ලෝ program කරන විදිහ. මම Arduino ISP කියලා දෙනවා. ඒ වගේම වෙන තව තියෙනවා AVR. ඒ වගේම ඕගොල්ලෝ වෙනම chip එක coding කරනවා නම් ඒ විදිහට ඕන ක්‍රමයක් මේකේ තියෙනවා. ඕගොල්ලන්ට ඕගොල්ලෝ coding කරන විදිහ ඕගොල්ලන්ට දෙන්න පුළුවන්. හරි, ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක අප්ලෝඩ් කරන්න. හරි, අප්ලෝඩ් වෙනකොටත් ඔයගොල්ලෝ බලන්න ඕනි මේ Arduino board එක දිහා බලන්න. Arduino board එකේ මෙන්න මෙතන බල්බ් එකක් බ්ලින්ක් වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ කරපු කෝඩ් එකේ අප්ලෝඩ් වෙනවා හොඳට. අප්ලෝඩ් වෙන්නේ නැත්තම් මේක බ්ලින්ක් වෙන්නේත් නැහැ. හරි,
දැන් ඔගලන්ට පේනවා මගේ LED එක බ්ලින්ක් වෙනවා. ඔගල්ලන්ට මං ඊළඟ වීඩියෝකෙන් කියලා දෙන්නම් කොහොමද මේ වගේ බ්ලින්ක් වෙන්න කෝඩ් එක ගහන්න කියලා. හරි, මේ වීඩියෝකට සබස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක ෂෙයා කරන්න. මං ඊළඟ වීඩියෝගෙන් කියලා දෙන්න කොහොමද මේ වගේ කෝඩින් එකක් නිවැරදිව සටහන් කරන්න කියලා. මගේ මුල් වීඩියෝ එකත් බලන්න. ඔගලන්ට එතකොට මේක මුල් උපකරණ ටික හඳුනගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට ඉස්සරහදී මේක ගොඩක්ම පහසු වෙයි. හරි, මං අද මේ වීඩියෝ එක නවත්තනවා. සුබ දවසක්.